අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ උම්මලකඩ සම්බෝල කොහොමද හදාගන්නේ කියලා. අපි බලමු ඒකට මොනවද අවශ්‍ය කියලා. ඉස්සෙල්ලාම පොඩියට කපාගත්ත ලුණු කිලෝ එකක් අවශ්‍යයි. එකම සයිස් එකට ලුණු ටික කපා ගන්න. මේ ලුණු කිලෝ එකක් සඳහා උම්මලකඩ ග්‍රෑම් 150, දෙහි ගෙඩිය පෙළුෂ, රම්පේ කරපිංචා කපාගත් ඒවා අමු මිරිස් ටිකක් කපාගත්තාම කපා ගන්න. ලුණු එසඳහා පිටි ටිකක් අවශ්‍යයි. පාන් පිටි, මිරිස් කුඩු, කෑලි මිරිස්. දැන් අපි බලමු පිටි තේ හැඳි පාන් පිටි ග්‍රෑම් නෙමෙයි මේස හැඳි 4ක් විතර ඇති. ඒක මේ අපි පාවිච්චි කරන්නේ මේ බීලුණු වල තියෙන තෙත ගතිය නැති කර ගන්න. නැත්තම් තෙල් ගොඩාක් පුරා ගන්නවා. එතකොට අපිට මේ ඒකේ තෙල් ගතිය වැඩි. ඒකින්ද තමයි අපි පාන් පිටි පාවිච්චි කරලා මේක මික්ස් කර ගන්නවා තෙලට දාන්න කලින්. අවශ්‍ය ප්‍රමාණය බැද ගන්න තෙල්. තෙල් ගැඹුරු තෙලේ මේක බැද ගන්නවා. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. පාන් පිටි මේසෙ හැඳි 4 දාලා හොඳට මෙහෙම කලවම් කරගන්න. අර තෙත ගතිය නැති වෙන්න තමයි පාන් පිටි පාවිච්චි කරන්නේ. ඒත් එකම හොඳ ක්‍රිස්පි ගතියකුත් එනවා. මේක ෆ්‍රිජ් එකේ කල් තියාගන්න පුළුවන්. මෙහෙම හදලා තියාගත්තොත් මාසයක් 2ක් 3ක් වගේ. පැටලා ගත්ත ඇති. අපි සේරම හොඳට කලවම් වෙන විදිහට අතින් මෙහෙම පෙරලා ගන්න. දැන් අපි අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාලා ලිප අනසන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අපි ලුණු එක දාමු. එකවර සේරම දාන්න එපා. ඔයගොල්ලන්ගේ තෙල් ප්‍රමාණය හැටියට භාගේ දාගත්තා. හරි. තෙල් මිලිලීටර් 500ක් විතර මම අරන් තියෙනවා. කිලෝ එකකට නම් දෙසරයකට වගේ දාන්න මේ ඒ තෙල් ප්‍රමාණය. දැන් තෙල් ටික රත් වෙලා ඇති. අපි මේකෙන් භාගයක් දාගමු. මෙහෙම තෙල් වල මේ විදිහට බින්දර අඩු කරලා රන්වන් පාට වෙනකම් බැද ගන්න. මේක නිතරම විටින් විට පෙරලා මේ විදිහට මෙහෙම පෙරලා ගන්න. කලවම් කරගන්න. තෙලුත් එක්ක අර උඩ යට සේරම එක විදිහට බැදෙන්න අපි මේ විදිහට ගැඹුරු තෙලේ බැද ගන්න. මේ විදිහට රන්වන් පාට වෙනකොට බා ගන්න. දැන් ඇති බැදුණා. මේ තමයි බැදගත්ත ලුණු ටික. දැන් අපි අමු මිරිස්, කරපිංචා, රම්පේ ටික බැදගන්න.
මේ විදිහට බැදුනහම ඇති. දැන් අපි ලිප ඔෆ් කරලා මේ ටික ලුණු එකටම දාගන්න. දැන් අපි ලුණු එකට උම්මලකඩ ටික ඇඩ් කරලා අවශ්‍ය ප්‍රමාණයට ලුණු, අවශ්‍ය ප්‍රමාණයට මිරිස් ටිකක් සැරට උන ටිකක් වැඩිපුර අඩු සැරන කඩුවෙන් පාවිච්චි කරාට කමක් නැහැ. ලුණු එක තිත්ත වෙන්නේ නැතුව බැද ගන්න. කරුණහම තිත්තයි. එතකොට රස නැහැ. දැන් අපි මේකට දහි ටිකක් දාලා හොඳට අනාවමු. සම්බෝලේ හදලා ඉවරුණාට පස්සේ මේ විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ මේ ලොකු ප්‍රමාණයක් බීලුණු ගන්න නැතුව මම දීලා තියෙන මෙෂර්මන්ට් එකෙන් භාගයක් අරගෙන ඔයගොල්ලෝ හදලා බලන්න. රස බල හදලා රස බලන්න.